ඔව්. අද බලන්නේ අපි iPod classic එකක්. මේ iPod එකක් ගත්තාම ගොඩක් වෙලාට මේවා වෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ ස්ක්‍රීන් එකම ඩැමේජ් වෙනවා. දැන් ගත්තොත් එහෙම උඩ මේ iPod එක ගත්තොත් එහෙම උඩ හරිය ස්ක්‍රීන් එක හරියට පේන්නේ නැහැ. යට නම් පේනවා. දැන් මේ කැමරා එකෙන් නම් හරියට ඒක පේන්නේ නැහැ. නමුත් පේන්නේ නැති ඒ වගේ ඩැමේජ් එකක් වෙලා තියෙනවා. අනික මේ iPod එක ගොඩක් වෙන ඉස්සෙල්ලා පාවිච්චි කරපු කෙනා මේක ගලවන්න හදලා ගොඩක් වටේ ඩැමේජ් කරලා තියෙනවා. ඒ වගේ මේ පේනවා ඇති හැමතැනම. අද ඇත්තටම try කරන්නේ මේ iPod classic එකක ඇත්තටම ගොඩක් දේවල් කරන්නේ ගොඩක් දේවල් කියලා අදහස් කරේ මම අපිට LCD එක නරක් වෙලා නම් LCD එක මාරු කරන්නේ කොහොමද? එහෙම නැත්නම් මේකේ නරක් වෙලා තියෙනවා නම් බැටරි එක කොහොමද මාරු කරන්නේ? ඒ වගේ දේවල් තමයි අද මම කතා කරන්න බැරි. එතකොට මේ වීඩියෝ එකෙන් ඔක්කොම කවර් වෙන්නේ. ඉතින් මේකට මුලින්ම කරන්න ඕන අපි මේ බෑක් කවර් කේස් එකකුයි මම නම් ෆ්‍රන්ට් කේස් එකයි ස්ක්‍රීන් එකයි මේක ඇතුලේ තියෙන බැටරි එකයි රිප්ලේස් කරන්න තමයි අද හදන්නේ. ලොකුම ප්‍රශ්නේ තමයි මේ වගේ දේවල් හදලා එනකොට එන්නේ ඇත්තටම රිපෙයාර් කරන්න පුළුවන් වෙන නෙමෙයි. මොකද මේක තේරෙන්නේ නැති ඉස්සෙල්ලා කෙනත් මේක ගලවන්න හදලා ගොඩක් වටේ හැමතැනම ඩැමේජ් වෙලා තියෙනවා. ඉතින් එහෙම වුණාම වෙන්නේ මේකේ තියෙන අර ගතිය නැති වෙන ගොඩක් වෙලාවට මේ වගේ දෙයක් ගලවන්න ඕනේ. මේ වගේ ප්‍රයි කරන, ඒ කියන්නේ ගලවන්න ඕනේ ටූල්ස් පාවිච්චි කරන්න ඕනේ. ස්ක්‍රූ පිනක් එහෙම දාලා ඇල්ලුවොත් ඒකේ යකඩ නිසා මේක ඩැමේජ් වෙන්න පුළුවන්. දැන් මේ වෙලා තියෙන ඒ වගේ අල්ලලා ඩැමේජ් වෙලා. මොකද දැන් මේකට ගෙනාපු රිප්ලේස්මන්ට් කේසින් එක දැක්කොත් එහෙනම් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේකේ තියෙන්නේ මේ විදියට යකඩෙන් මේක යකඩ කේස් එකක්. යකඩෙන් මේ තියෙන බෑක් කවර් එක. බෑක් කවර් එකේම දැන් පේනවාද මේ දෙකේ වෙනස කොච්චර වෙනසක් තියෙනවද කියලා. මුණ ගත්තත් වීඩියෝ එකෙන් නම් පේන්නේ නැහැ මේ දෙක අතර තියෙන වෙනස. මේක බෑක් කවර් එක ගත්තාම මේකේ බැටරි එක තියෙන බෑක් කවර් එකක් මම ගෙනා බැටරි එක, එතකොට හෝල් ස්විච් එක, හෙඩ්ෆෝන් ජැක් එක ඔක්කොම ටික මේකෙම බිල්ට් ඉන් තියෙන විදිහට තමයි මම ගෙනාවේ. එතකොට ලේසි මේ ටික එකටම ගෙනාවා. ඊට පස්සේ මේකේ ස්ක්‍රීන් එක නරක් වෙලා හින්දා LCD එකක් වෙනම ගෙනාවා. ඉස්සෙල්ලම බලමු අපි මේ වගේ එකක් ගලවනකොට හයි වෙනකොට කොහොමද හයි වෙලා තියෙන්නේ කියලා. හයි වෙලා තියෙන විදිහ දැනගත්තොත් ගලවන්න ලේසියි. මේක ඇත්තටම කිසිම දෙයක් ඇන වැටිලා නැහැ. මේකේ වෙලා තියෙන්නේ මේකේ තියෙන මේ කට්ට වලට මේ කේස් එකේ තියෙන කට්ට තද වෙනවා. ඉතින් කවුරුර කෙනෙක් ගලවනවා නම් මේ ටූල් එක දාලා මේ පැත්තෙන් උස්ස තමයි ගලවන්න මේ කට්ට වලින් පයින්. ඉතින් කොච්චර කරන්න ගියත් මේ එජ් එකට ඩැමේජ් නැති වෙන ගලවන්න අමාරුයි. මොකද මේක හරීම තුනී එජ් එකක් නිසා. ඉතින් ඒක නිසා අපි ඉස්සෙල්ලම මේක ගලවන්න try එකක් දෙමු. එතකොට තේරුම් ගන්න පුළුවන් කොච්චර අමාරුද කියලා මේක ගලවන්න. අනික මතක තියාගන්න මේක ඇතුලේ තියෙන hard disk එකක්, physical moving hard disk එකක්. ඒක නිසා ඉතින් ඒක damage වෙන්න පුළුවන්. හරියට මේක ගලව ගත්තේ නැත්තම්. දැන් පේනවා ඇති මේ දැන් මම fry tool එක දාලා අල්ලනකොට උනා ඇලුමිනියම් ඇද වෙනවා. දැක්කම ටක් ගාලා සද්දයක් ආවා. මේක නම් කෙනෙක් ගලවලා තියෙන කලින් ගලවලා තියෙන එකක් නිසා එච්චර මහන්සි වෙන්න ඕනේ නැහැ ගලවන්න නිසා. නමුත් මේක තමන් පළවෙනි පාරට ගලවනවා නම් ගොඩාක් පරිස්සම් වෙනවා. නැත්තම් මට වගේ කැලි ටික ඔක්කොම මාරු කරන්න තමයි වෙන්නේ. කොස්ට් එක කතා කරොත් එමු ඩිස්ප්ලේ එක නම් ඩොලර් 7ක් විතර වගේ වෙන්නේ. ලංකාවේ මුදලින් ගත්ත රුපියල් 10කට කිට්ටුයි. 10කට වැඩි මිසක් අඩු නෑ. බෑක් කේස් එකයි බැටරි එකයි ෆ්‍රන්ට් කේස් එකයි ඔක්කොම ඩොලර් 20ක් විතර වෙනවා. ඒක රුපියල් 3000කට විතර කිට් වෙනවා ෂිපින් ඔක්කොමත් එක්ක එනකොට. නමුත් ඉතින් iPod එක නැවතත් අලුත්. මොකද මම මේක සෙකන්ඩ් හෑන්ඩ් iPod එකක් ගත්තේ. මම සල්ලි දීලා ගත්තේ නෑ. මොකද iPod classic එකක් ගන්න ගියොත් එහෙම සාමාන්‍ය යම්කිසි ලොකු මුදලක් දරන්න වෙනවා. ඉතින් ඒක නිසා මේක රුපියල් 3000කට විතර ගත්තා. ඉතින් ඒක නිසා මට මේකට යන වියදම එච්චරම බලපාන්නේ නෑ. මොකද රුපියල් 3000යි මං ඉතින් මේ ඔක්කොම වියදම් කරන් බැල රුපියල් 6000කට විතර වගේ මට මේ ඔක්කොම හදා ගන්න පුළුවන් නිසා පේනදී ප්‍රයි ටූල් එකත් මගේ ඉස්සල ටූල් එක කැඩුනා. ඒ වගේ ගොඩක් තද කරලා තමයි මේක හයි වෙලා තියෙන්නේ. ඉතින් ගලවනකොට ගොඩක් පරිස්සමෙන් ගලවන්න ඕනේ.